අද ඔයාලට මම අරගෙන ආවා ඉක්මනින්ම බඩ අරු කරගන්න පුළුවන් සහ ලේසියෙන්ම හදාගන්න පුළුවන් ඩ්‍රින්ක් එකක් හදාගන්න විදිය. ඉතින් මේක හදාගන්න ඔයාලට ගොඩාක් දේවල් අවශ්‍ය වෙන්නේ නෑ. උදේම හිස් බඩට මේකෙන් වීදුරක් බොනවා නම් ඔන්න ඔයාට පුළුවන් ඔයාගේ කැතට තියෙන බඩ අඩු කරගෙන ඇඟ ෂේප් එකට හදාගන්න. ඉතින් මේක අපේ ලංකාවේ විතරක් නෙමෙයි පිට රටවල් වල පවා ගොඩාක් ප්‍රසිද්ධ ඩ්‍රින්ක් එකක්. අපි බලමු එහෙනම් කොහොමද හදාගන්නේ කියලා. හරිම ලේසියෙන් ඔයාට මේක හදාගන්න පුළුවන්. ඔයා සාමාන්‍යයෙන් උදේට කිරි එකක් හරි තේ එකක් හරි බොන කෙනෙක් නම් ඔන්න ඒක අද ඉඳලා නවත්තලා උදේට මෙන්න මේක හිස් බඩට බොන්න පටන් ගන්න. කෝපි එකක් හදාගන්න. ඔයාලා සාමාන්‍ය නටන වතුරට කෝපි තේ හැඳි දෙකක් වගේ දාලා හදාගන්න. ඉන්ස්ටන්ට් කෝපි පාවිච්චි කරන්න එපා. සාමාන්‍ය අපි ගන්න කෝපි පාවිච්චි කරන්න. ඊට පස්සේ ඒක හොඳට වහලා තියාගන්න. කෝපි ටික හොඳට තැම්බෙනකන් වගේ වහලා තියාගන්න. ඊට පස්සේ ටිකක් රස්නේ ගියාට පස්සේ ඒකට දෙහි එකතු කරගන්න. සාමාන්‍යයෙන් දෙහි බෑවක යුෂ වගේ එකතු කරගන්න. ඊට පස්සේ හොඳට කලවම් කරලා ඔයාට තියෙන හිස් බඩටම මේක බොන්න. මේකෙන් හොඳ ප්‍රතිඵල තියෙනවා අනිවාර්යයෙන්ම. මේක සාමාන්‍යයෙන් ඔයාට මාසයක් විතර පාවිච්චි කරන් යනකොට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඔන්න ඉතින් ඔයත් මේක try කරලා බලන්න. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් දවසක හම්බෙමු.